तमिलनाडु श्रीलंका निदास पक्ष की आने एक से पनास देखे भंडार नायक महात्म्य बी करी भंडार नायक महात्म्य बी कर वेलावे ये तो एक सज्जात पक्ष राज्य वत्ते लाइन को एक मंत्री वर आई पार्लिमेंट के वत्ते वर्तमान जनाधिपति महिंद राजपक्ष मेतमा दाबर पिया डी ए राजपक्ष मेतमा स भंडार नायक मेतमा की हुआ मम देखा मगे पिटिपस कौर वर्यनो मम हित मगे सेवन लगे बलन डी ए लगे नोकिया की मगे सेवन डी ए मट तवकालिक मतकाई महिंद राजपक्ष महात्म्याट मुलिम नाम योजना गेन कथाकर नट ए डी ए राजपक्ष मैथिन्या बसील राजपक्ष महात्म्यात कोलबट अविल मैं भंडार नायक मैथिन एक दान से हट हते पमन काले दी ये साकच्चा विरगल अपे गिदर आवे दिन मम रात्रि भोजन लैस गलती उन्हें दिन नट एनिसा मगे ताताई अम्माई एक मात एक अपे पवले कट्टी अत एक विस्तर ये वेलावेदी भंडार नायक मैथिनी कहती है राजपक्ष महात्म्य बेलियात आसने गुमत राजपक्ष मगे स्वामी पुरुषया एलियट बाहिन कोट श्रीलंका निदास पक्षे एक्सा जातिक पक्षे कीप दिन कथा करना ये तो मैं सहयोगी दिल ये तुम अत्य ये कौरवत् ओया भी स्वामी पुरुष भी तरह मगे महत्या के लिए बस एक जीवित मत कर इनसा बेली अत खाऊ दोने के लिए तुम ये किए ना ये आठ तमाई अभी देने वो देवेला मैं ये अदा सकती हूँ ना चमल राज पक्ष होता वो तो महिंद दंग वैडी किए ना इति इनसा नमुते मैंने अंगे ली मन उन्हें देवनी पुतान ऐसा रेवेला किया तूने मैं अभी तक केदा विस्तरे की हुआ කොමත් ඔබතුමිය කියනවා නම් දෙවනි පුතාට කියලා බෙලියත්ත පෙරදුනත් අපි ඔබතුමියගේ එල්ලීම තමයි කරන්නේ. ඒ වගේ බණ්ඩාරනායක මැතිණිය හැමදාම රාජපක්ෂ වරුන්ට බොහොම ගරු කරා ආදරය කරා සිහි කරා. ඒ මැතිණිය බණ්ඩාරනායක මහත්මයා මේ පක්ෂයේ ගොඩනගලා 1956 සංගවිදු ගුරු ගෞතම කරු මහ විප්ලව කරලා ඒ සමාජ විප්ලවයක් මේ රටේ කරා. ये समाज विप्लवेदी संगवन बलवेग तमाइ संघ वेदगुरु गोविकम कर महा पंच बलवेगे संगवन बलवेग इलियट अरगेन महाविशाल समाज परिवर्तन ये परिवर्तने ये छंद प्रतिपल निकुत्वेला अलविनी पार्लिमेंट एनमेन दवसे ये पार्लिमेंट सभा गर्भे एक नरमानट उत्सव नरमानट आप आयट जनतावट भंडार नायक महात्म विवृत कर ये विवृत कर एक उद्दीपन लग्ना जनता एक तरह पुग्गले कविल कथानायक पुग्गले वाड़ेला ओहू मे जग्रहण सिरी नर इवे यदा ये महासमाज विप्लव तेक् गमे हिटी वेद महात्म्य गमे हिटी इस्कोले महात्म्य पंसले आमदुरु इवे सीलू गोव्य सा कंकर इलियटा ये समाज विप्लव निशा में प्रतिशास्त्र निशा में इतमा विडिकाल जीवित परित्याग कर लोके हेमदाम वेन सकर को हेम के नाटम मे तींद एब्राहम लिंकन तमाई अमेरिका वहाल क्रमेय वहाल क्रमेट इरे एब्राहम लिंकन नगे हिटिया सुधु जनाधिपति वे ओट विड़ती हुआ हे वगेव मार्टिन लूथर किंग तमाई अमेरिका वर्णवाद विरुद्ध खलु जाति की वेले कथा अहिंसावादी सटन की मरल इवागेम बहाल क्रम विद्रग्नि लोके सामे विन अटयत जनाधिपति तमाई जोन एफ कैनडी मरल मे लोकेम अहिंसावादी विप्लव अदपू ये महात्मा गांधी मरल ये भी इतिहास गता ये नियम सत्य वधार नट यदा जेसु क्रिस्तु स्वास कुर्सी अनगर मैं इन सामज विप्लव क्रीमट के
එළියට වහිනවනම් ඒ සමාජ විප්ලවය සඳහා තමන්ගේ ජීවිතය උනත් පරිත්‍යාග කරන්න ලෑස්ති වෙන්න ඕනේ. එහෙම ලෑස්ති වෙන්න ආත්ම ශක්තියක් නැති කිසි කෙනෙකුට ඒ සමාජ පරිවර්තනයක් කරන්නට බෑ. ඒ නිසා තමන්ගේ ජීවිතය, තමන්ගේ තනතුරු, තාන්න මාන්න මේ සියල්ලම අලුයමලු කෙලපිඩක් විදිහට වීසි කරන්නට ඒ අවස්ථාව ආපු වෙලාවට ඒ හැම කෙනෙකුටම ආත්ම ධෛර්යයක් ආත්ම ශක්තියක් තියෙනවා. එයාට තමයි නායකයෝ කියන්නේ. එයාව තමයි ඒ වෙලාවට තාවකාලිකව මිය ගියත් උන්ගේ නම මුළු ලෝක ඉතිහාසෙට එකතු වෙනවා. ඒ රටේ ඉතිහාසෙට. ඒ වගේ විශාල නායකයන් පිරිසක් මේ ලෝකේ ජීවිත පූජා කරනවා. ඒ එක්කෙනෙක් තමයි අපේ SWRD වණ්ඩාර නායකයා. එතුමාගේ අභාවයෙන් පස්සේ ඒ පක්ෂය අයාලේ යන්නට ගිය වෙලාවේ එතුමාගේ ඒ ආදරණීය බිරිඳ ශ්‍රීමා වණ්ඩාරනායක මැතිනි මේ පක්ෂයේ නායකත්වය දුන්නා. එතුමිය කවදාකවත් දේශපාලනයට එන්න හිටිය කෙනෙක් නෙවෙයි. නමුත් එතුමිය කුස්සියේ ඉඳලා මේ රජගෙදරට පැමිණියා. ඇවිල්ලා එදා මෙදාතුරු මිය යනතුරු මේ පක්ෂය වෙනුවෙන් හිටියා. එතුමිය කොච්චර පක්ෂයට ආදරය කරාද තමන්ගේ ස්වාමි පුරුෂයාට බීගර් පක්ෂයට ආදරය කරාද කියලා එතුමියත් එක කිට්ටුවෙන් හිටිය මන් දන්නවා එක දරුවෙකුටවත් මේ පක්ෂය ගෙනියන්න දුන්නේ නැහැ. මට හොඳට මතකයි අඬ බණ්ඩාරනායකට තමයි එතුමිය විශාල ආදරයක් තිබුණේ. අනුරටත් විරුද්ධව මම චන්ද්‍රිකත් එක්ක ඉන්න කාලේ බණ්ඩාරනායක මැතිණියත් මමත් කොමියුනිස්ට් පක්ෂයේ පීටර් කේනමන් ලංකාසම ස්වාධීන පක්ෂයේ බර්නාඩ් සොයිසන් අපි හැමෝම එදා හිටපු කියුබානෝ ඒ තානාපති කුමාරගේ ගෙදර රාත්‍රී භෝජන සංග්‍රහය මගේ නෝනා සුජාතා හිටියා. එලයි මම දැක්කයක් තමයි අපි මැතිණියත් එක්ක එකතු වෙලා අනුරට විරුද්ධ සටන් කරනවා. ඒ වෙලාවේ තානාපතිතුමා ඇවිල්ලා අපිට කැස්ට්‍රෝ බිව්ව සුරුට්ටුව දුන්නා. මට තියාගන්න කැස්ට්‍රෝගේ සුරුට්ටුවක් ඒ කාලේ වටිනාකම ඩොලර් 40ක්. ලංකාවේ මුද්‍රා වලින් රුපියල් 5000කට වැඩි එක සිගරට්. ඒ සුරුට්ටුවක් දවස් 4ක් 5ක් විතර අදිදැයි. කැස්ට්‍රෝ නම් දවසටම වරු ගානකේක වරුවෙන් විතර කිවර කරා. ඒක මහා අනගිදයක්. මට මතකයි ජේ.ආර්. ජයවර්ධන මහත්මයා උජාරියෙන් කියනවා කැස්ට්‍රෝගේ සුගර සරුප්පක් කියනවා. මොකද ජේ.ආර්. ජයවර්ධන සුරුප්පක් වුණා හිටපු ගම කැස්ට්‍රෝ හැම අවුරුද්දෙම උන්ට සිගරට් පෙට්ටියක් කියනවා සුරුප්පක් පෙට්ටිය. ඒක අපිට බෙදාගෙන යනකොට අපි ගත්තාම මට මතකයි මැතිණිය කිව්වා මටත් දෙකක් දෙන්න මේක අනුරට දෙන්න ඕනේ. මොකද අනුරත් සුරුට්ටුවට හරි කැමතියි. ඒ කාලේ අපි එකතු වුණාමත් අපි සුරුට්ටු වුණා ඒකට. ඒ නිසා මං ඒ වෙලාවේ දැක්කේ මේ අම්මා කොච්චර පුතාට ආදරේද. නමුත් පුතාට එරෙහිව අනිත් පැත්තෙන් පක්ෂය පුතාට නොදී ඉන්න අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා. මේ දෙකම තිබුණා. ඒ මොකද පක්ෂයට කරපු ආදරය. මොකද ඇයට දිනුනක් සැකයක් කන්නට දුන්නොත් මේ පක්ෂය විනාශ වෙනවා. ඒ අනුව තමයි චන්ද්‍රිකාව කියලා චන්ද්‍රිකාවට බාර දෙන්නේ. ඉතින් ඒ නිසා මේ විදිහට කැපවෙලා තමයි මේ පක්ෂය ඉදිරියට ගෙනාවේ. ඒ පක්ෂය අද මේ වෙනකොට අවුරුදු 32ක් මේ රට පාලනය කරලා තියෙනවා. එක්සත් ජාතික පක්ෂය අවුරුදු 34ක් මේ අවුරුදු වෙනකොට රට පාලනය කරලා තියෙනවා. මේ ප්‍රධාන පක්ෂ දෙක තමයි. මේ ප්‍රධාන පක්ෂ දෙක ගැන බණ්ඩාරනායක මහත්මයා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ පිහිටවන දවසේ එතුමා කිව්වා ඇයි මේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ පිහිටවන්නේ කියලා. එතුමා කිව්වා ශ්‍රී ලංකා නිදහස් පක්ෂය මම පිහිටවන්නේ මේ රටේ ප්‍රධාන ප්‍රජාතන්ත්‍රවාදී බලවේගයක් තියෙනවා එක්සත් ජාතික පක්ෂය. මේ එක්සත් ජාතික පක්ෂ ප්‍රජාතන්ත්‍රවාදී රජය කවදාරි පැරදුනොත් දැනට මේක අපි මේ ක්‍රියාමාර්ගයන් නොගත්තොත් ඒ බලය යන්නේ මේ රටේ මාක්ස්වාදී අන්තවාදීන්ට. ඒ මාක්ස්වාදී අන්තවාදීන්ට බලය යෑම අපි වළක්වන්නට ඕනේ. ඒ නිසා මම එක්සත් ජාතික පක්ෂයට විකල්පයක් විදිහට මම ශ්‍රී ලංකා නිදහස් පක්ෂය කියන ප්‍රජාතන්ත්‍රවාදී පක්ෂය දීලා. එතකොට එක්සත් ජාතික පක්ෂය පරදිනකොට තවත් ප්‍රජාතන්ත්‍රවාදී පක්ෂයක් තියෙන ශ්‍රී ලංකා නිදහස්. ශ්‍රී ලංකා නිදහස් පක්ෂය පරදිනකොට එක්සත් ජාතික පක්ෂය කියන ප්‍රජාතන්ත්‍රවාදී පක්ෂය තියෙනවා මේ රටේ බලයේ. ඒ මගින් අපිට පුළුවන් මේ රටේ මාක්ස්වාදී අන්තවාදය සදහටම පරාජය කරන්න. මේ විදිහට තමයි බණ්ඩාරනායක මහත්මයා හිතුවේ. එහෙම නැත්නම් UNP කාර්යෝ ශ්‍රී ලංකා කාර්යෝ එන කොටාගෙන මරා ගන්නට නෙවෙයි.